අපි කතා කරලා තියෙන මෙතන මෙතන අපි කෝඩ් එක හදාගන්න හැටි සාමබයිල් ඇප් එක රන් කරගන්න හැටි අපි කතා කරලා තියෙනවා. අද අපි බලන්න යන්නේ ඒක කොහොමද ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්නේ expo ඇප් එක නැතුව කියලා. ඒකට අපි කොහොමද කරන්න ඕන කියලා තමයි අද කතා කරන්නේ. මුලින්ම අපි මෙන්න මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. කියන්නේ අපි මේ කෝඩ් එක තියෙන ඩවුන්ලෝඩ් කරගන්න ඕන. කරන්නේ මෙතන download as zip කියලා තියෙන බටන් එකක්. මෙන්න මේක ක්ලික් කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ පොඩි ප්‍රොජෙක්ට් එකක් ඩවුන්ලෝඩ් වෙනකන් ඉන්න. අපිට මේක ඩවුන්ලෝඩ් වුණාට පස්සේ අපිට ඕපන් කරගන්න පුළුවන්. මේක අපිට මේ වගේ ඩවුන්ලෝඩ්ස් වල ඔයාලට ඒ ප්‍රොජෙක්ට් එක පේන. ඊට පස්සේ අපිට තියෙන්නේ ඒක එක්ස්ට්‍රැක්ට් කරගන්න. මම මේක ට්‍රැක් කරගන්න ඩෙස්ක්ටොප් එකට. ඊට පස්සේ ඩබල් ක්ලික් කරලා මේක එක්ස්ට්‍රැක්ට් කරගන්න. මේ තියෙන්නේ අපි ඒ විදියට හදාගත්ත ප්‍රොජෙක්ට් එක. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේක කෝඩ් එඩිට් එකක උදව්වෙන් තමයි අපිට ඊළඟට මේක මොබයිල් ඇප් එකට ඉන්ස්ටෝල් කරන්න පුළුවන් ෆයිල් එකක් හදාගන්න වෙයි. ඒකට මම පාවිච්චි කරන්නේ VS Code කියන කෝඩ් එඩිට් එක. ඔයාලට මෙහෙම කරන්න පුළුවන්. මේකට Node.js ඕනේ. Node.js කියලා browser එකේ type කරගන්න. එතකොට එනවා මෙන්න මේ වගේ link එකක්. ඒකේ තියෙනවා download and install Node.js කියලා. මේක ක්ලික් කරන්න. එතකොට ඔන්න ඔයා මේ වගේ page එකකට එයි. මේකෙදි ඔයාලට පුළුවන් මේ කෝඩ් එකනුත් කරන්න. නැත්නම් පුළුවන් මේ pre-built installer කියන එකට ගිහිල්ලා මෙන්න මෙතනින් download Node.js කියලා ඩවුන්ලෝඩ් කරගන්න. එතකොට ඔයාලට පේනවා මෙන්න මේ වගේ ඩවුන්ලෝඩ් වෙනවා. මේක ඩවුන්ලෝඩ් වුණාට පස්සේ සාමාන්‍ය software එකක් වගේ ඉන්ස්ටෝල් කරගන්න තියෙනවා. ඊට පස්සේ Node.js ඩවුන්ලෝඩ් කරගත්තාම ඔයාලගේ ඩවුන්ලෝඩ් වෙන තැනට මේ වගේ ෆයිල් එකක් ඇවිල්ලා. මෙන්න මේක ඩබල් ක්ලික් කරලා ඕපන් කරගන්නවා. එතකොට මේ වගේ එකක් එයි. ඒකට තියෙන්නේ මේක ඉන්ස්ටෝල් කරගන්න. continue මේ විදියට යන්න තියෙන මම දැනට ඉන්ස්ටෝල් කරගෙන තියෙන නිසා ඉන්ස්ටෝල් කරන්නේ ඔයාලට මේ විදියට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලගේ ඔයාලගේ කමාන්ඩ් ප්‍රොම්ප්ට් එක හරි ටර්මිනල් එක අරගෙන දැන් ඉන්ස්ටෝල් කරාට පස්සේ -v1 කියලා ප්‍රෙස් කරාම ඔන්න ඒ විදියට ඔයාලගේ version එක වැටෙනවා. මේක වැටෙනවා කියන්නේ Node.js install කරලා තියෙනවා. අපි ඊළඟට මොකද කරන්නේ කියලා බලමු. ඊළඟට අපිට අර කෝඩ් එඩිටර් එක හදා ගන්න ඕනේ. ඒක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඒකට අපි කරන්න තියෙන්නේ browser එකේ ඔයාලා type කරන්න VS Code කියලා enter කරාම ඔයාලට මෙන්න මේ වගේ Visual Studio Code කියලා edit එකක් තියෙනවා. ඒක download කරගත්තා නම් හරි. ඔයාලට තියෙන මෙතන download කියන ක්ලික් කරන්න. ඒකට ගියාට පස්සේ ඔයාගේ කම්පියුටර් එකේ තියෙන operating system එක අනුව අපිට download කරගන්න පුළුවන්. දැන් මම මේක tutorial එක කරන්නේ Mac එකේ ඉඳන් මම මේ Mac OS කියන එක ක්ලික් කරා. එතකොට අපිට ෆයිල් එක automatically download වෙනවා. ඔයාලට මෙතන එක බලන්න පුළුවන්. මේක download වුණාට පස්සේ අපිට VS download වෙච්ච VS Code එක අපිට මේ විදියට බලා ගන්න පුළුවන්. ඒක අපිට පුළුවන්
ඉන්ස්ටෝල් කරගන්න. තියෙන එක මේකට අප ක්ලික් කරාම ඔයාලට මේ විදිහට VS Code එක ඕපන් වෙයි. ඔයාලා ඒ VS Code එක ඕපන් කරාම ඔයාලට මෙන්න මේ වගේ පේන්නේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ අර ඔයාලගේ හදාගත්ත මේ ෆයිල් එක මේ VS Code එකට ඩ්‍රැග් කරලා දාගන්න. එතකොට ඔයාලගේ ප්‍රොජෙක්ට් එක මෙන්න මේ විදිහට පිටියේ. ඊට පස්සේ අපි මේකේ ඊළඟට අපිට මේකේ මෙන්න මේ view කියන එකට ගිහිල්ලා ටර්මිනල් කියලා මෙන්න මේ තියෙන ටර්මිනල් එක. මෙන්න මේ ටර්මිනල් එක හරහා අපිට දේවල් ටිකක් තියෙනවා කරගන්න. අපි ඊළඟට බලමු ඊට කොහොමද කරන්න කියලා. එතෙන්දී අපි npm install කියලා node packages ටික install කරගන්න මෙන්න මේ විදියට. ඊට පස්සේ අපිට පුළුවන් npx expo start කියලා මේ ප්‍රොජෙක්ට් එක රන් කරලා බලන්න කොහොමද ඒක පේන්නේ කියලා. ඊට පස්සේ අපි අර කලින් කරා වගේ ඔයාලගේ මොබයිල් ෆෝන් එකකින් ඉන්ස්ටෝල් කරගත්ත expo app එකේ ස්කෑන් කියන එක ප්‍රෙස් කරලා මේ QR කෝඩ් එක ස්කෑන් කරගන්න මේ විදිහට. හරි. එතකොට මේ විදිහට අපි හදාගත්ත app එක දැන් මේ expo එක ඇතුලේ වැඩ කරනවා අපි කලින් හදාගත්ත විදිහටම අවුලක් නැතුව. හරි. අපි ඊළඟට බලමු කොහොමද ෆෝන් එකට මේ app එක ඉන්ස්ටෝල් කරන්න APK ෆයිල් එකක් හදාගන්න කියලා සහ Google Play Store එකට පබ්ලිෂ් කරන්න ABB ෆයිල් එකක් හදාගන්න කියලා ඊළඟ වීඩියෝ එකේ